අයිබෝවන්. ඔයාලා මේකතු වෙලා ඉන්නේ SL Med Story අපේ YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අද අපි ඔයාලට කියන්න යන්නේ බඩේ තැවිල්ලට බොන gastric කරල්. ඒ කියන්නේ omeprazole ගැන කියන්න. omeprazole කියන්නේ proton pump inhibitor කාණ්ඩයට අයත් වන ඖෂධයක්. esomeprazole, pantoprazole කියන්නේ මේ කාණ්ඩයටම අයත් තවත් ඖෂධ කිහිපයක්. මෙම ඖෂධය මගින් ආමාශයේ අම්ල ස්‍රාවය වීම අඩු කරනවා. omeprazole මිලිග්‍රෑම් 20, මිලිග්‍රෑම් 40 යන මාත්‍රාවලින් කරල් ඉන්ජෙක්ෂන් අඩංගු වෙනවා. ඔමේස්, ලොමැක්, ඔසිට් කියන්නේ omeprazole වල වෙළඳ නාම කිහිපයක්. සාමාන්‍යයෙන් එක් කරලක් මිල රුපියල් 5-10 අතර වෙනවා. මෙම ඖෂධය ગેස්ට්‍රයිටිස්, ආමාශික විෂ අන්නසෝත්‍රයට ඇතුළු වීම, ආමාශය සහ කුඩා අන්ත්‍රයේ බිත්තිවල තුවාල වැනි ආසාදන, හෙලිකොබැක්ටර් පයිලෝරි වැනි බැක්ටීරියා ආසාදනවලදී ප්‍රතිජීවක සමග NSAID කාණ්ඩයට අයත් ඖෂධ සමග සෝලිංග එලිසෝන් සින්ඩ්‍රෝම් වැනි තත්ත්ව සඳහා භාවිතා කරනවා. ආහාර ගැනීමට පැය භාගයකට පැයකට පෙර හොඳ වතුර වීදුරුවක් සමග මෙම ඖෂධය ලබාගත යුතුයි. මෙහි අතුරු ආබාධ ලෙස හිසරුදාව, පාචනය, මලබද්ධය, තොලකට වියලීම, බඩේ වේදනාව, අදෝවාත පිටවීම, පේශි වේදනාව වැනි තත්ත්ව ඇතිවිය හැකි. ගර්භණී කාන්තාවන්, කිරිදෙන මව්වරුන් සහ අක්මාව ආශ්‍රිත රෝග සහිත පුද්ගලයන් සඳහා වෛද්‍ය නිර්දේශය මත පමණක් අනුමත කරනවා. ක්ලොපිඩොග්‍රේල්, ප්‍රොසොග්‍රේල් වැනි හෘදයාබාධ ඇතිවීම වැළැක්වීම සඳහා ගන්නා ඖෂධ සමග omeprazole ගැනීම නිර්දේශ නොකරයි. omeprazole සමග කීටකොනසෝල්, ඩිජොක්සින් වැනි ඖෂධ ගැනීමෙන් ඒවා ශරීරයට අවශෝෂණය වීම අඩු කරයි. omeprazole සමග ඩයිසිපෑම්, වෝෆරින්, පෙනිටොයින් වැනි ඖෂධ ගැනීමෙන් ඒවායේ පරිවෘත්තිය අඩාල වී ශරීරයෙන් බැහැරවීම අවම කරයි. omeprazole දීර්ඝ කාලයක් භාවිතය බැක්ටීරියා වර්ධනයට හේතු වන අතර අධික පාචන තත්ත්ව ඇතිවිය හැකි. අධි මාත්‍රාවක් දීර්ඝ කාලයක් භාවිතය ඔස්ටියෝපොරෝසිස්, හෘදයාබාධ වැනි තත්ත්ව ඇතිවීමේ අවදානමක් ඇති කරනවා. omeprazole මගින් විටමින් B12 අවශෝෂණය සහ ශරීරයේ මැග්නීසියම් මට්ටම අඩු කරනවා. මෙම ඖෂධය සෙල්සියස් අංශක 25ට අඩු උෂ්ණත්වය යටතේ සිසිල් වියලි ස්ථානයක ගබඩා කළ යුතුයි. ඉතින් මේ වගේ අපි නිතරම භාවිතා කරන තවත් ඖෂධ ගැන දැනගන්න SL Med Story අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලගේ අදහස්, යෝජනා, ගැටලු වීඩියෝ එකට පහලින් කමෙන්ට් කරන්න. අනිත් හැමෝටමත් බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. අපව subscribe කරලා bell button එකත් click කරන්න අමතක කරන්න එපා. හැමෝටම සුබ දවසක්.